අයිබෝන් සාදරයෙන් පිළිගන්නවා SL Flowers YouTube channel එකට. අද අපි අරන් ඇවිල්ලා තියෙන්නේ Adenium. එහෙම නැත්නම් ජපන් අරලිය කියන ඊටම අලංකාර ලස්සන ශාකයක්. මේක අද කාලේ බොහෝ දෙනෙක් ගෙදර අලංකරණය සඳහා භාවිතා කරන ඊටම අලංකාර ශාකයක් තමයි මේ Adenium කියලා කියන්නේ. ජපන් අරලියක බොන්සයි කරන ගොඩක් දෙනෙක් පාවිච්චි කරනවා. ඒ කියන්නේ මේ ගහ බොන්සයි කරාට පස්සේ හරිම අලංකාරයි. බොහොම ලස්සනයි. ඒ නිසා බොන්සයි සඳහා භාවිතා කරනවා. මේ වගේ පැල ලබා ගන්නත් හරිම ලේසි. මම අද ඔයාලට ගෙනල්ලා තියෙන්නේ මේ Adenium ඇට පැලයක්. ඒ කියන්නේ Adenium ශාකේ ඇට වලින් පැල කරපු ශාකයක් තමයි මේ තියෙන්නේ. එතකොට මේ වගේ ගහේ මුල කොටස කඳ ගොඩක් මහත් වෙනවා. ඒ විදිහට මේ Adenium ශාකයේ කඳේ මුල හරියේ මහත් වුණාට පස්සේ මේක බොන්සයි කරන්න හරිම ලේසි. ඒ වගේම හරිම අලංකාරවත්. ඒ නිසා බොන්සයි කිරීම සඳහා භාවිතා කරන්නේ බොහෝ විට මේ සීඩ් පැල. එහෙම නැත්නම් ඇට වලින් පැල කරපු පැල. ඒ වගේම අපිට අතු වලිනුත් පැල කරන්න පුළුවන්. ඒ කියන්නේ මේ Adenium ශාකයේ කඳ කපලා ඒ කඳ වැලි භාජනයක ගහලා පැල හදා ගන්න පුළුවන්. අපි බලමු කොහොමද ඒක හරියටම කරන්න කියලා. එහෙනම් අපි අද කරන්න බලාපොරොත්තු වෙන්නේ මේ Adenium ශාකයේ ඇත්තටම මලකුත් පිපිලා තියෙනවා. නමුත් මේ ගහ ගොඩක් උස ගිහිල්ලා. උස වැඩි නිසා එච්චර ලස්සනක් නැහැ. ඒ නිසා මේකට මීටත් වඩා අලංකාර මල් පිපෙන අනුජයක් කපාගෙන ඇවිල්ලා තියෙනවා. ඒ අනුජය මේකට බට් කරන්නේ කොහොමද කියලා අපි බලමු. ඒ සඳහා අපිට මුලින්ම සිද්ධ වෙනවා මේ Adenium ශාකයේ කඳ මැද හරියෙන් කපලා ඉවත් කරන්න. ඒක තනි කෙලින් ආනත කැපුමක් නෙමෙයි. තනි කෙලින් මේ වගේ කැපුමක් තමයි යොදන්නේ. මේ වගේ කැපුමක් යොදලා මේ ශාකයේ උඩ කොටස අපි ඉවත් කරගන්නවා මේ ආකාරයෙන්. මේක අපි කියනවා ග්‍රාහකය. මේ ග්‍රාහකයට වඩා කුඩා ප්‍රමාණයේ අතු කැබැල්ලක් අපි ඒකට කියනවා අනුජය කියලා. ඒ අනුජයේ පුරුක් 3ක් ඒ කියන්නේ පැල එන්න පුළුවන් උස පුරුක් 3ක් විතර වගේ තියෙන ප්‍රමාණයේ අතු කැබැල්ලක් වෙනත් ශාකයකින් කපා ගන්නවා. ඒක මේ ගෙනල්ලා තියෙන්නේ වෙනත් ශාකයකින් කපාගත්ත අතු කැබැල්ලක්. මේකට අපි කියනවා අනුජය කියලා. ඒක අපි මේ කඳෙන් උඩින් මේ විදියට තියෙනවා. ඒකත් තනි කෙලින් කැපුමක් කපාගෙන තියෙන්නේ. ආනත නැහැ. මේකේ මැදින් තියෙනවා. ඊළඟට මේක වැටෙනකොට අපි මේකේ පටිය උතන්න ඕන. පොලිතින් පටියක් මේ ආකාරයෙන් මෙහෙම උඩින් තියලා මේ ආකාරයෙන් පොලිතින් වලින් වෙලා ගැනීම සිදු කරනවා. එහෙම නැත්නම් මේක වැටෙන්න පුළුවන් නිසා තවත් පටියක් අරගෙන මේ ආකාරයෙන් වෙරුමක් යදා ගන්නවා. සතියකට විතර පස්සේ මේ පොලිතින් පටි ඉවත් කරාට පස්සේ මේකේ උඩ අනුජයෙන් අතු දාලා හොඳ ලස්සන පැලයක් හදාගන්න පුළුවන් හැකියාව ලැබෙනවා. මේ අරලිය අතු බොහොම ලේසි පැල කරගන්න. මේවා වැලි බඳුනක නිකම්ම මොනවත් නැහැ. කෙලිම තෙත වැලි බඳුනක මේ ආකාරයෙන් සාමාන්‍ය අඟලක් එකමාරක් විතර වගේ ප්‍රමාණයක් යට වෙන ආකාරයට වැලි බඳුනක මේ අරලිය අතු ගහලා තියුවම මේක ඉතා හොඳින් මුල් අල්ලලා පැල හදා ගන්න පුළුවන් බොහොම ලේසියෙන්ම. මේක ජපන් අරලිය එහෙම නැත්නම් Adenium විතරක් නෙමෙයි. ඔයාලා ළඟ තියෙන ඕනම අරලිය වර්ගයක් මේ ආකාරයෙන් පැල ලබා ගන්න පුළුවන්. එහෙනම් අපි විශ්වාස කරනවා ඔයාලට වැදගත් වෙන්නේ නැති කියලා මේ වීඩියෝ එකත්. නැවත මේ වගේ වටිනා වීඩියෝ එකක් අරගෙන එන තෙක් සමු ගන්නවා. ඔබෙන් ඔබට සුබ දවසක්.